සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා යාළුවනේ Geek show YouTube channel එකට. හොඳයි අපි ඉස්සෙල්ලාම බලමු දැන් ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙනවා e-money. e-money කියන්නේ අන්තර්ජාලයේ මුදල් ලිපීම. ඉතින් ඔයාලටත් ලේසි පහසු ක්‍රමයක් තියෙනවා නම් ඉන්ටර්නෙට් එකේ මුදල් උපයන්න විශ්වාසදායී channel එකක් තියෙනවා නම් කියන්නේ විශ්වාසදායී website එකක් තියෙනවා නම් අපිට කොහොමත් ෂුවර් නේ ඒක සල්ලි අපිට උපයන්න පුළුවන් කියලා. අන්න ඒ වගේ සයිට් එකක් ගැන තමයි මම අද කතා කරන්න ඉන්නේ ඔයාලට. හොඳයි එහෙනම් අපි වීඩියෝ එකට යමු. මේක තමයි අපේ තියෙන මේක Bazzbareak. මේක තමයි ඩෑෂ්බෝඩ් එක. සාමාන්‍යයෙන් අපි මේක ඔයාලට ඉන්ස්ටෝල් කරන විදිහ කියන්න ඕනේ නැහැ. Play Store එකට ගියා Play Store වලින් Bazzbareak කියලා සර්ච් කරන්න. මේ දෙන්නේ මෙන්න මේ විදිහට ටයිප් කරගන්න. ඊට පස්සේ ඒකයි මගේ අප්ඩේට් එක ඇවිල්ලා තියෙන මම අප්ඩේට් කරලා නැහැ. පරණ පාවිච්චි කරන ඇප් එක මම තාමත් මේ යූස් කරන්නේ මම. මේක ඉන්ස්ටෝල් කරගන්න. පස්සේ ඉන්ස්ටෝල් කරගෙන එන්නකො ඇප් එකට. ඇප් එකට ආවට පස්සේ මේක තමයි හෝම් එක. කියන්නේ මේක තමයි අපිට බලා ගන්න පුළුවන් ප්ලැට්ෆෝම් එක. පස්සේ මේකේ කරන්න තියෙන්නේ මෙච්චරයි. මේකෙන් අපිට PayPal එකට සල්ලි ගන්න පුළුවන්. මේකේ රෙජිස්ටර් වෙන්න වගේ සියලු දත්ත දීලා රෙජිස්ටර් වෙන්න වෙන කරන්න මේකේ ලොකු වැඩක් නැහැ. වගේ ඊමේල් ඇඩ්‍රස් පාස්වර්ඩ් ඒ ටික දීලා තමයි මේක රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. මේකේ ෆ්‍රී පොයින්ට් ගන්න පුළුවන්. මේක අපිට හම් වෙන ෆ්‍රී පොයින්ට් මේකේ තියෙනවා 9491ක් තියෙනවා පළවෙනි එක. මේකේ එක එක ලෙවල් කම්ප්ලීට් කරන්න තියෙන්නේ. එක එක ලෙවල් කම්ප්ලීට් කරාට පස්සේ මේ හම් වෙන පොයින්ට් ගන්න අපිට හම් වෙනවා. ඒ වගේම මේකේ තියෙනවා චෙක් ඉන් කියලා එකක් තියෙනවා. ඒකේ අපිට දවසෙන් දවසට වැඩි වැඩි පොයින්ට් හම් වෙන්නේ. අද 10000ක් හම් වුණොත් පොයින්ට් හෙට 20000ක් හම් වෙනවා. අනිද්දා 30000ක් හම් වෙනවා. අන්න ඒ වගේ තියෙන්නේ. මේ තියෙන්නේ මම earn කරලා හොයාගත්තු පොයින්ට් ගන්න. මේ තියෙන්නේ 10000 600 එහෙම. එතකොට මම විත්ඩ්‍රෝ කරපුවා තියෙනවා. මේ තියෙන්නේ මෙතන ඩොලර් 2ක් විත්ඩ්‍රෝ කරගෙන තියෙනවා. මෙතන ඩොලර් 2ක් විත්ඩ්‍රෝ කරගෙන තියෙනවා ඔක්තෝබර් 16 වෙනිදා. මෙතනක් තියෙනවා ඔක්තෝබර් 12 ඩොලර් 2ක් විත්ඩ්‍රෝ කරගෙන මේක 100%ක් විශ්වාසදායී සයිට් එකක් කියලා මට මේ කියන්න පුළුවන්. මේක කරන්න මෙච්චරයි තියෙන්නේ. මේ ප්ලැට්ෆෝම් එක ආවට පස්සේ මෙතන ඔයාලට පේනවා කවුන්ට් එක උඩින්ම 51යි තප්පර 51යි 3යි කවුන්ට් එක. ඒකේ හරියටම පැයකින් පස්සේ මෙතන අපිට ධන ලකුණත් එක්ක පොයින්ට් 1000ක් හම් වෙනවා. එතන ක්ලික් කරලා අපිට පොඩි වීඩියෝ ප්ලේ වෙනවා. ඒ වීඩියෝ ප්ලේ වුණාට පස්සේ පොයින්ට් 1000ක් ලබා ගන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාලට පේනවා ඇති gift box එකක් තියෙනවා මේ කහ පාට රවුමේ. ඒක එකපාරක් ක්ලික් කරාට පස්සේ ඒක ඔන්න දැක්කනේ එතනින් පොයින්ට් 50ක් හම් වෙනවා. ඒ රවුම සම්පූර්ණව ක්ලියර් වෙන්න දෙන්න. ඊට පස්සේ ආපහු නැවත වතාවක් අපිට මේ විදිහට මේකෙන් පොයින්ට් හම්බ කරන්න පුළුවන්. ඔයා දවස ගානේ විසිට් කරනවා නම් මේකට ඒ කියන්නේ දවස ගානේ ඇක්ටිව් පේජ් එකක් නම් ඔයාගේ තියෙන්නේ හැමදාම ඔයා එනවා නම් හැමදාම ඔයාලට කන්ටිනියු ගාණක් හම්බ වෙනවා. ඒ කියන්නේ 1000 පළවෙනි දවසට දෙවෙනි 1000ට 2000යි තුන්වෙනි දවසට 3000යි අන්න ඒ වගේ ගාණක් හම්බ වෙනවා. එතකොට මේකේ වෙන වීඩියෝ තියෙනවා. එතකොට ගොසිප් තියෙනවා. ඕන දෙයක් අපිට බලන්න පුළුවන්. මේ තියෙන වලට් එක දැනට මගේ පොයින්ට් ගාන තියෙනවා 6450යි. අද දවසට මම පොයින්ට් 3000ක් හොයන්න තියෙනවා. මේකේ ඔයාලට 100%ක් සල්ලි කෑෂ් අවුට් කරා කියලා මම ඔයාලට ඔප්පු කරලා පෙන්නන්නම්. හොඳයි මම ඒක ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන එන්නම්. එතෙක් සුබ දවසක්.